Good මෝර්නිං හැමෝටම. ඔන්න ඉතින් අදත් වැඩ පටන් ගත්තා. මේ වෙද්දි ඉන්නේ කඩුවෙල නවගමුව දේවාලේ. දේවාලෙට හයර් එකක් අරන් ආවා දෙන්නෙක්. උදේම මට හම්බුණා ලස්සන මලක්. මලක් නෙමෙයි මල් ගහක් හම්බුණා. ඒකෙන් මල් කීපයක් කඩලා තිබ්බා. දැන් නම් චුට්ටක් පර වෙලා. මේක ලොකුවට ලස්සනට තිබ්බා. දැන් චුට්ටක් පර වෙලා. ඒ අතරේ ඒ කට්ටිය දේවාලෙට ගිහින් එන අතරේ මං පොඩ්ඩක් කාර් එක පොඩ්ඩක් ක්ලීන් කරගත්තා. පොඩ්ඩක් පිහි දාලා දූවිලි වැලි තිබ්බා. ඒ ටික පොඩ්ඩක් පිහි දාලා ක්ලීන් කරගත්තා. අද වීදුරුව දාගන්නත් ඕන. ඔහොම තමා ගෙවෙන්නේ. දැන් ඉතින් එතන බලාගෙන ඉන්නවා හයර් එකක් වදිනකන්. ආපහු කොළඹට හරි කොහෙට හරි හයර් එකක් ගන්නකන් බලාගෙන ඉන්නේ. බලමු හයර් එකක් හම්බෙයි. හම්බුනේ නැතොත් ටිකක් දුර ඉස්සරහට යනවා. වාහන නම් ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේවා මේ පූජා වලට ඒවට මේවට ආපුවා පොඩි පොදයකුත් ගියා. ඈ ඈ චූටි පොදයක් ගිහින් තියෙන්නේ. ඔහොම තමයි ලයිෆ් එක යන්නේ. ඒ අතරේ මං අලුත් හෙඩ්ලයිට් එකක් හයි කරා. Y7 එකක්. Y7 light එකක් හයි කරා. මේක මාර එළියයි. නැත්තම් රෑට එහෙම යන්න ගියාම හරි අමාරුයි. දැන් අවුලක් නෑ මේකේ හොඳට එළිය තියෙනවා. ඔහොම තමා ලයිෆ් එක ගත වෙන්නේ. අපි බලමු හයර් එකක් ආවම මං අප්ඩේට් එකක් දාන්නම්. එතකන් පොඩ්ඩක් ඉන්නවා. තාම උදේට කෑවෙත් නෑ. කඩයක් බලලා ගිහින් මොන හරි කන්න ඕන. එහෙනම් ඔක්කොටම බුදු සරණයි.